ඉතින් 2020 අවුරුද්දේ උසස් පෙළ විභාගයට මුහුණ දීලා මේ වෙද්දී විශ්වවිද්‍යාල ප්‍රවේශයට අයදුම් කරලා ඉන්න අයට පත්තරයක ලොකු දැන්වීමක් බලා ගන්න පුළුවන් වෙන්නේ නැති මෙන්න මේ විදිහට විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාවෙන් නිකුත් කරපු. ඉතින් මේකේ තියෙනවා විශ්වවිද්‍යාල ප්‍රතිපාදන කමිෂන් සභාව විසින් පළ කරනු ලබන නිවේදනයයි 2020 අපොස උසස් පෙළ විභාගයේ ප්‍රතිඵල අනුව 2021 අධ්‍යයන වර්ෂයේ විශ්වවිද්‍යාල ප්‍රවේශය සඳහා අයදුම් කළ අයදුම් කරුවන් වෙත කරන නිවේදනයයි කියලා. ඒ කියන්නේ මේ නිවේදනය දාලා තියෙන්නේ විශේෂයෙන්ම 2020 අවුරුද්දේ උසස් පෙළ විභාගයේ ලියලා 2021 අධ්‍යයන වර්ෂ වලට අදාළව විශ්වවිද්‍යාල වලට ඇතුළත් වෙන්න බලාපොරොත්තුෙන් ඉන්න ඔයාලටමයි කියන එක. ඉතින් මෙන්න මේ නෝටිස් එකෙන් කියන්නේ මොකද්ද? මේකේ සිද්ධ වෙන්නේ මොකද්ද? සහ මේකේ නඩු තීන්දුවක් ගැන කියලා තියෙනවා. මොකද්ද මේ නඩු තීන්දුව? මේක ඕගොල්ලන්ට බලපාන්නේ කොහොමද කියන එක ගැන ගොඩක් අය මගෙන් විස්තර අහලා තිබ්බා. මට මැසේජස් ආවිල්ලා තිබ්බා. ඉතින් මේ වීඩියෝ එකෙන් මම කතා කරන්න හදන්නේ මොකද්ද මේ විස්තරය කියන එක සම්බන්ධයෙන්. ඉතින් වීඩියෝ එකට යන්න කලින් අනිවාර්යයෙන්ම පල්ලා තියෙන රතු පාට subscribe කියලා බටන් එක. ඔයා තාමත් මගේ channel එක subscribe කරපොත් නැති කෙනෙක් නම් අනිවාර්යයෙන් බටන් එක click කරලා subscribe කරලා එන්න. මේ වීඩියෝ එක බලන්න. ඉතින් වීඩියෝ එක බලන්න කලින් මගේ ස්පොන්සර් කෙනෙක්ගේ චූටි මැසේජ් එකක් බලලා යමු. ඉතින් අද මගේ වීඩියෝ එකට ස්පොන්සර් කරන්නේ gvgmall.com කියන වෙබ්සයිට් එකෙන්. ඉතින් gvgmall.com කියලා කියන්නේ අපිට අතිශයින්ම වැදගත් වෙන Windows ඒ වගේම Office software වගේම games වලට original keys purchase කරනවා නම් ඒවා බොහොම මිල අඩුවෙන්. ඒ කියන්නේ මාකට් එකේ යන price එකට වඩා 10 ගුණයක් විතර මිල අඩුවෙන් purchase කරන්න පුළුවන් වෙබ්සයිට් එකක්. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් Windows key වගේ දේවල් ගොඩක් මිල අඩුවට ගන්න පුළුවන්. ඒ වගේම DW20 කියන ස්පෙෂල් ඩිස්කවුන්ට් කෝඩ් එක පාවිච්චි කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා 120ක ඩිස්කවුන්ට් එකක් ගන්නත් මේ සයිට් එකේ තියෙන මිලෙනුත්. ඒ කියන්නේ මේක $19 වගේ තියෙනවා. ඊටත් වඩා මිල අඩුවෙන් 120ක ඩිස්කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේකෙන් Windows 10 වගේ කී එකක් පර්චේස් කළොත් ඔයාලට පුළුවන්කමක් තියෙනවා දැන් ඔයාගේ කම්පියුටර් එකේ තියෙන Windows 10 version එක ඇක්ටිව් කරගන්න. එහෙම නැත්නම් අලුතෙන් වෙන Windows 11 install කරලා ඒක ඇක්ටිව් කරගන්න. ඉතින් මම මේ කලින් පෙන්නපු paper advertisement එක ඔයගලන්ට ugc.ac.lk කියන UGC වෙබ්සයිට් එකට ගියත් බලා ගන්න පුළුවන්කම තියෙනවා. ඒ වගේම සියලුම පුවත්පත්වල දක්වපු බහුතරයක් පුවත්පත්වල ඒ අදාළ භාෂාවෙන් මේක පළ වෙලා තිබ්බා. මේ ඇඩ්වර්ටයිස්මන්ට් එක සම්පූර්ණ full page ඇඩ්වර්ටයිස්මන්ට් එකක් විදිහට. ඉතින් මේක ටිකක් මතභේදයට තුඩු දුන්න කාරණයක්. ඉතින් මෙන්න මේකේ විශේෂයෙන් මම මේ පත්තරේ බල කතා කරනවා මේ වීඩියෝ එකේදී. ඒ කියන්නේ මොකද අහිතක් හිතන්න එපා. පත්තරේ බලන්න වෙනවා. මොකද මේකේ කාරණා ගොඩක් තියෙනවානේ. මුළු පිටුව පිරෙන්න තියෙන දේවල් මම ඔයගලන්ට එක්ස්ප්ලেইন කරන්න එපා. ඉතින් මේකේ උඩින්ම කියලා තියෙනවා 2011 වර්ෂයේ අපොස උසස් පෙළ විභාගය සඳහා නව සහ පැරණි විෂය නිර්දේශයන් යටතේ පෙනී සිටි සිසුන්ට අදාළව ශ්‍රේෂ්ඨාධිකරණ මූලික අයිතිවාසිකම් අංක 29 ඇලයිරක් 2012 දරන නඩුවේදී ශ්‍රේෂ්ඨාධිකරණය විසින් ලබා දුන් නියෝගයට අනුව යමින් කියලා. ඉතින් මෙතෙන්දි මොකද්ද මේ නඩුව කියලා අපි ඉස්සෙල්ලම කතා කරන්න ඕනේ. ඉතින් මේ නඩුවට පසුබිම් වෙන්න ඉතින් මේක ඔයගලන්ට පැහැදිලිවම ඔයගොල්ලෝ දන්නවා ඇති මේ කතන්දරයේ සිද්ධ වෙන්නේ නව සහ පැරණි විෂය නිර්දේශය කියලා විෂය නිර්දේශයන් දෙකක් යටතේ සිසුන් උසස් පෙළට මුහුණ දුන්නා. ඉතින් උසස් පෙළ කියලා කියන්නේ ශ්‍රී ලංකාවේ තියෙන තරඟකාරීම විභාග වලින් එකක්නේ. ඒ වගේම ළමයින්ගේ ජීවිතය තීරණය කරන විභාගයනේ. උසස් පෙළ කියන්නේ අනිත් සියලුම විභාග වලට වඩා උසස් පෙළින් පුළුවන් ළමයිගේ ජීවිතය කොයි පැත්තටද යන්නේ කියන එක තීරණය කරන්න. ඉතින් මේකට අදාළව 2011 අවුරුද්දේ උසස් පෙළත් මේ විදිහට තියෙනවා නව විෂය නිර්දේශය සහ පැරණි විෂය නිර්දේශය විදිහට. ඒ කියන්නේ දැන් පැරණි විෂය නිර්දේශයක් සහ නව විෂය නිර්දේශයක් දැන් අපිට තියෙනවා වගේ 2011 අවුරුද්දේදීත් ওই විදිහට විභාගයේ තියෙනවා නව විෂය නිර්දේශයෙන් සහ පැරණි විෂය නිර්දේශය. ඉතින් මේ උසස් පෙළ විභාගයට අදාළව ප්‍රතිඵල ටිකක් කොහොමත් පරක්කු වෙලා තමයි එළියට එන්නේ. පරක්කු වෙනවා කියලා විභාග දෙපාර්තමේන්තුවෙන් කියනවා පොඩි ගැටලු වගේක් ඉඳලා. ඉතින් කොහොම හරි පරක්කු වෙලා එළියට එනවා. මේ එළියට එන රිසල්ට් එක එළියට ඇවිල්ලා පැය කිහිපයක් ඇතුළතදී විභාග දෙපාර්තමේන්තුවෙන් අත්හිටවනවා. ඒ කියන්නේ රිසල්ට් එක නෙමෙයි. ඉතින් මෙතෙන්දි මේකේ හම්බ වෙන ඉසඩ් ලකුණු සහ දිස්ත්‍රික්ට් රෑන්ක් වගේ ඒවා ලොකු ප්‍රශ්න තියෙනවා. ඉතින් මේක හින්දා මේ රිසල්ට් එක අත්හිටවනවා. අත්හිටවල ඉතින් මෙතෙන්දි නව සහ පැරණි විෂය නිර්දේශයේ විදිහට ඉසඩ් ලකුණු දෙකක් සහ ඔන්නෝම දේවල් කීපයක් යටතේ තමයි එළියට එන්නේ. ඉතින් මේක පැය කීපයක් ඇතුළේ අත්හිටවලා අලුතෙන් ආයෙ රිසල්ට් එකක් එළියට දානවා විභාග දෙපාර්තමේන්තුවෙන්. එතෙන්දී නව විෂය නිර්දේශයෙන් ලියපු අය සහ පැරණි විෂය නිර්දේශයෙන් ලියපු දෙගොල්ලම එක කොට්ටාසයක් විදිහට සලකලා දෙගොල්ලන්ටම එකම ෆෝමියුලා එකකට ඉසඩ් ස්කෝර් එක ගණනය කරලා දෙගොල්ලම එකම සෙට් එකකට දාලා දිස්ත්‍රික්ට් රෑන්ක් එක සහ ඉලන් රෑන්ක් වගේ දේවල් නිකුත් කරනවා. ඉතින් උදාහරණයක් විදිහට මෙහෙම හිතන්නකෝ. එක ළමෙක් පරණ විෂය නිර්දේශයෙන් යම්කිසි දිස්ත්‍රික්ට් එකක උසස් පෙළ ලියලා ඒ ළමයා දිස්ත්‍රික්කේ පළවෙනිය වෙලා ඉන්නවා 2011 මුලින්ම ආපු රිසල්ට් එකේ. ඒ කියන්නේ මුලින්ම ආපු එක අත්හිටවුනේ අන්නේ අත්හිටවපු රිසල්ට් එකේ දිස්ත්‍රික්කේ පළවෙනිය වෙලා ඉන්නවා. ඉතින් මෙයා එකක්
විශ්වවිද්‍යාලයන් බලාපොරොත්තු ඇති කරගෙන හැමෝටම කියලා සහ දැන් දිස්ත්‍රික්කේ පළවෙනියනේ අනිවාර්යෙන් මොකක් හරි කැම්පස් එකක් අහු වෙනවා කියලා ෂුවර්නේ දිස්ත්‍රික්කේ පළවෙනියා පරණ විෂය නිර්දේශයෙන් වුණත්. හැබැයි මේ ප්‍රතිඵල ටික අත්හිටවල ඉවර වෙලා එකපාරට අලුත් එකක් එනවා. මේ ඔක්කොම එක ගණයක් විදිහට සලකලා. ඒ කියන්නේ පරණ සිලබස් එකෙන් ලියපු අය සහ අලුත් සිලබස් එකෙන් ලියපු දෙගොල්ලොම එක ගණයක් විදිහට සලකලා ආයෙත් රිසල්ට් එකක් ආවම විසඩ් ස්කෝර් සහ දිස්ත්‍රික්ට් රෑන්ක් වගේ ඔක්කොම වෙනස් වෙලා අර පළවෙනියා වෙලා හිටපු ළමයා 350 විතර පල්ලෙහාට ගිහලා තියෙන පුළුවන්. මොකද ෆ්‍රෙෂ් ෂයි සෙකන්ඩ් ෂයි කරපු අය ඔක්කොම එක සෙට් එකක් විදිහට නෙවෙයි. ෆ්‍රෙෂ් ෂයි සෙකන්ඩ් ෂයි තර්ඩ් ෂයි නිව් සහ ඕල්ඩ් සිලබස් ඔක්කොම එක සෙට් එකක්. ඉතින් එතකොට කලින් එකේ දිස්ත්‍රික්කේ පළවෙනියා මේ සැරේ 350 විතර පල්ලෙහාට ගිහලා තියෙන පුළුවන්. ඉතින් ඔන්න ඔය වගේ දේවල් වෙලා මේ විදිහට රිසල්ට්ස් වෙනස් වෙලා තියෙන හින්දා පළවෙනිම දේ වෙන්නේ වෘත්තීය සමිති වලින් සහ ගුරු සංගම් වලින් රජයට විරෝධතා දක්වනවා. ඊට පස්සේ රට පුරා විරෝධතා රැල්ලක් ඇති වෙනවා. මේ ශිෂ්‍යයෝ සහ දෙමාපියෝ එකතු වෙලා විභාග දෙපාර්තමේන්තුවට සහ රජයට විරුද්ධ ඒ දවස්වල ඇමති විදියට හිටියේ මට මතක විදිහට SP දිසානායකද කොහෙද ලොකු විරෝධතා ගොඩක් යනවා. ඉතින් ඕගොල්ලන්ට පොඩ්ඩක් සර්ච් කළොත් එහම 2011 උසස් පෙළ අරමුදය කියලා Google එකේ සර්ච් කරලා බලන්න බලා ගන්න පුළුවන් ගොඩක් ඒවා. ඉතින් මාත් මේ ගත්ත ඒවා තමයි ස්ක්‍රීන්ෂොට්ස් ඕගොල්ලන්ට දැම්මේ. ඉතින් ඊට පස්සේ මේ ළමයි කීප දෙනෙක් එකතු වෙලා ශ්‍රේෂ්ඨ අධිකරණය මෙන්න මේ කියන මූලික අයිතිවාසිකම් පෙත්සමක් ගොනු කරනවා. ඒකට අදාළව තමයි මේ 2012 29 ඇලයිරක් 2012 කියන තීන්දුව හම්බ වෙන්නේ. ඉතින් ඒ තීන්දුවේදී ශ්‍රේෂ්ඨ අධිකරණය විසින් තීරණය කරනවා ඉසඩ් ලකුණු අවලංගු කරන්න. ඒගොල්ලෝ විභාග දෙපාර්තමේන්තුවට නියෝගයක් දෙනවා මේ නිකුත් කරලා තියෙන ඉසඩ් ලකුණු අහෝසි කරන්න, මේවා බල රහිත කරන්න, මේවා බල රහිත කළා නැවත වතාවක් ඒගොල්ලෝ කියනවා ක්‍රමයක්. ඒ නඩු තීන්දුව පිටු 39ක් විතර දිග නඩු තීන්දුවක් හම්බ වෙන්නේ. ඒකේ ඒගොල්ලෝ කියනවා මේක අධ්‍යාපනයේට හැමෝටම තියෙන මූලික අයිතිය මේ හරහා උල්ලංඝනය වෙලා තියෙනවා. ඒකින්ද නැවත වතාවක් ඉසඩ් ලකුණු නිකුත් කරන්න නව විෂය නිර්දේශයෙන් ලියපුවා එක කාණ්ඩයක් යටතේ පැරණි විෂය නිර්දේශය ලියපුවා එක කාණ්ඩයක් යටතේ ඉසඩ් ලකුණු නිකුත් කරන්න කියලා. ඊට පස්සේ ජනාධිපතිතුමාගේ අවධානයට මේ කතන්දරය ගිහිල්ලා විශේෂ කමිටුවක් පත් කරනවා මේගොල්ලෝ කොහොමද විශ්වවිද්‍යාල වලට පදවා ගන්න කියලා. ඉතින් ඒ කමිටුවේ නිර්දේශ සහ ඊට පස්සේ UGC එකෙන් දීපු නිර්දේශ වගේ දේවල් ඔක්කොම එකතු වෙලා UGC එකෙන් නිර්දේශ දෙනවා. දැන් නව විෂය නිර්දේශය සහ පැරණි විෂය නිර්දේශ විදිහට කාණ්ඩ දෙකකින් ප්‍රතිඵල නිකුත් කරන එක විභාග දෙපාර්තමේන්තුවෙන් කරන්නේ. ඊට පස්සේ මේගොල්ලන්ව විශ්වවිද්‍යාල වලට බඳවා ගන්න නිර්දේශ හම්බ වෙනවා. ඒ නිර්දේශ වලදී හම්බ වෙන්න නිර්දේශය තමයි අවුරුදු 5ක් පිටිපස්සට කන්සිඩර් කරලා ඒකේ මධ්‍යයනයක් අරගෙන විශ්වවිද්‍යාල වලට බඳව ගන්න එක සිද්ධ වෙන්න ඕනි කියලා. ඉතින් මම හිතනවා ඔයගලන්ට පැහැදිලි ඇති කියලා මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ කියලා. 2012 29 දරන නඩු තීන්දුවේ මූලික අයිතිවාසිකම් පෙත්සමට අදාළ නඩු තීන්දුවෙන් හම්බුනේ ඔන්න ඔය තීරණය. ඒ කියන්නේ අලුත් විෂය නිර්දේශය සහ පැරණි විෂය නිර්දේශය යටතේ ලිව්වනම් කවුරු හරි ඒ දෙකොල්ලන්ව වෙන වෙනම සලකන්න ඕනි කියන කතන්දරේ. ඉතින් දැන් ඔය කතන්දරේ මේ අවුරුද්දේ කියන්නේ 2020 උසස් පෙළින් අවසන් වෙනවා මට මතක විදිහට. මම 2019ත් මේ ගැන වීඩියෝ එකක් කළා. 2019 ළමයින්ගේ ෆ්‍රෙෂ් ෂයි ලියපු අය නිව් සිලබස් එකෙන් සෙකන්ඩ් ෂයි තස් තර්ඩ් ෂයි ලියපු දෙකොල්ලම ඕල්ඩ් සිලබස් එකෙන් ලියන්න. දැන් මේ වතාවේදී ෆ්‍රෙෂ් ෂයි සෙකන්ඩ් ෂයි දෙකොල්ලම නිව් සිලබස් එකෙන් තර්ඩ් ෂයි ලියන ළමයි විතරයි ඕල්ඩ් සිලබස් එකෙන් ලියන්නේ. ඉතින් තර්ඩ් ෂයි ලියන ළමයි තියුණා මේ ඊළඟ අවුරුද්දේ ඉඳලා මේ ඔක්කොම එන්නේ නිව් සිලබස් එකෙන් ලියන. ඊළඟ අවුරුද්දේ ඉඳලා මේ විදිහට කාණ්ඩ දෙකකට වෙන් වෙන්නේ නැහැ. ඉතින් ගිය අවුරුද්ද 2019 ගිය අවුරුද්ද නෙමෙයි 2019 දී මේ විදිහට නෝටිස් එකක් දැම්මා. මෙහෙම ප්‍රතිශත සෙට් එකක් මේ වගේ වගුවක් තිබුණේ නැහැ. ඒකෙදි කියලා තිබ්බේ ප්‍රතිශත විදිහට ඔයගොල්ලන්ට පේන්න නැතුව ඇති නෝටිස් එක UGC වෙබ්සයිට් එකේ තියෙනවා. මම ලින්ක් එක පල්ලා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා බලන්න. ඉතින් ඒකේ ප්‍රතිශතයක් දාලා තිබ්බේ නැහැ. මේ විදිහට වගුවක් ගහලා පැහැදිලිව කියලා තිබ්බේ මෙන්න මෙහෙම බඳව ගන්නවා කියලා. ඉතින් මම දැන් ඔයගොල්ලන්ට මේක පැහැදිලි කරලා දෙන්නම්. මේකේ ප්‍රධාන වශයෙන් දාලා තියෙනවා පාඨමාලා වෛද්‍ය විද්‍යාව, ඉංජිනේරු විද්‍යාව, දන්ත ශෛල්‍ය විද්‍යාව, කළමනාකරණ නීතිය කියන පාඨමාලා සහ තාක්ෂණ මේදේ යටතේ තියෙන ඉංජිනේරු තාක්ෂණ මේදේ, ජෛව පද්ධති තාක්ෂණ මේදේ, තොරතුරු හා sannivedana තාක්ෂණය කියන පාඨමාලා 1 2 3 4 5 6 7 8ක් මේ වෙද්දි පේපර් ඇඩ්වර්ටයිස්මන්ට් එකේ සහ UGC වෙබ්සයිට් එකේ දාලා තියෙනවා. ඉතින් සමහර විට ඉතිරි පාඨමාලා උදාහරණයක් විදිහට කලා වගේ පාඨමාලා වෙබ් එකට දාලත් නැහැ තාම. ඉතින් වෙබ් එකට වැටෙන්න ඉඩ කඩක් තියෙනවා. ඒක අපිට හරියටම කන්ෆර්ම් කරන්න බෑ. ඉතින් මෙතෙන්දි මේගොල්ලෝ බඳව ගන්න ක්‍රමවේදය තමයි මම උදාහරණයක් එක්ක පැහැදිලි කරන්නම් බොහොම සරලව හිමින් කියලා ඔයගලන්ට අයිඩියා එකක් ගන්න පුළුවන්ද කියලා බලන්න. ඉතින් ඔයගොල්ලෝ දන්නවා මේ නව විෂය නිර්දේශය සහ පැරණි විෂය නිර්දේශය කියන කතන්දරය අපි අත්හැරලම දැම්මොත් එimhe ලංකාවේ කොහොමත් ළමයි විශ්වවිද්‍යාල වලට බඳව ගන්නේ ප්‍රතිශත විදියටනේ. ඒ කියන්නේ හිතන්න යම්කිසි පාඨමාලාවකට මුළු ලංකාවේම ළමයි 1000ක් බඳව ගන්නවා නම් මේ ළමයි 1000න් 140ක් ගන්නේ දීප ව්‍යාප්ත කුසලතා පදනමෙන්. ඒ කියන්නේ මෙරිට් ළමයි 40ක් ගන්නවා 140ක් ගන්නවා කියන්නේ ලංකාවෙම
පළවෙනියගේ ඉඳලා 400 වෙනිය වෙනකන් එයා දාලා මොකක් හරි පාඨමාලාවද ඉංජිනේරු තාක්ෂණ වේද කියලා දන්නකො. ලංකාවේ පළවෙනියගේ ඉඳලා 400 දෙනා වෙනකන් කියන්නේ අයිලන්ඩ් රෑන්ක් එක 400 වෙන කෙනා වෙනකන් කෙලින්ම ඇතුළට ගන්නවා. මොකද 140ක් ගන්නවා. ඒක දිස්ත්‍රික් අදාළ නැහැ. ඒගොල්ලන්ව කෙලින්ම ඇතුළට ගන්නවා. ඊට පස්සේ ඉතුරු 155ක්, ඒ කියන්නේ 550ක්, තවත් 550ක් දිස්ත්‍රික්කවල විභාගයට පෙනී ඉඳපු ජනගහන අනුපාතය අනුව. ඒ කියන්නේ දිස්ත්‍රික්කවල පොපියුලේෂන් එකක් ලියනවනේ විභාගේ. ඒක අනුව දිස්ත්‍රික්කවලට බෙදලා දෙනවා. ඒක තමයි අපි දිස්ත්‍රික් කෝටා එක කියලා කියන්නේ. එතකොට ඉතුරු වෙනවා තව 105ක්. ඒ 105 දුෂ්කරයි සම්මත දිස්ත්‍රික්කවලට බෙදලා දෙනවා. දැන් මෙතන මේ නව විෂය නිර්දේශය සහ පැරණි විෂය නිර්දේශයේ විදිහට කෑලි දෙකකට කැඩුවාම සිද්ධ වෙන්නේ මෙන්න මේ හම්බ වෙන හැම කෝටා එකම නව විෂය නිර්දේශයට පොඩ්ඩක් සහ පැරණි විෂය නිර්දේශයට තව ටිකක් විදිහට කෑලි වලට කැඩිලා කෑලි දෙකකින් විශ්වවිද්‍යාලවලට බඳව ගන්න එක. මම උදාහරණෙක්ම පැහැදිලි කරන්නම්. මම කොහොනේ දීපව්‍යාප්ත කුසලතා පදනමින් 140ක් ගන්නවා කියලා. එතනදී මම උදාහරණෙදි කිව්වා ලංකාවෙන් 400ක් ගන්නවා කියලා 1000ක් ගන්නවා නම්. එතකොට මෙන්න මේ ලංකාවෙන් 400ක් ගන්න පාඨමාලාවේ ඉංජිනේරු තාක්ෂණ වේදය තමයි මේ පාඨමාලාව කියලා සැලකුවොත් මෙන්න මේ ලංකාවෙන් ගන්න 400 දෙනාගෙන් 95.2ක් ගන්නේ නව විෂය නිර්දේශයෙන් උසස් පෙළට ලියපු අය. ඒ වගේම පැරණි විෂය නිර්දේශයෙන් උසස් පෙළට ලියපු අය ගන්නේ මෙරිට් වලින් 4.8. ඉතින් මේ දෙක එකතු වුණාම 100ක් එනවා. ඉතින් යන්නේ 100 කියන්නේ අර ළමයි 400. මම උදාහරණය අනුව ළමයි 400. ඒතකොට ළමයි 400 ළමයි 100ක් වුණා නම් උදාහරණය අනුව ළමයි 100න් 95.2ක් ගන්නේ අලුත් අය 4.8ක් ගන්නේ පරණ විෂය නිර්දේශයෙන් ලියපු අය. ඊට පස්සේ දිස්ත්‍රික් කෝටා කියනවනේ. දිස්ත්‍රික් කෝටා එකත් ඒ විදිහට බෙදෙනවා. නව විෂය නිර්දේශයෙන් ලියපු අය දැන් අර දිස්ත්‍රික් වල ජනගහන අනුපාතය අනුව බෙදලා දුන්නාට පස්සේ දැන් උදාහරණයක් විදිහට රත්නපුර දිස්ත්‍රික් එක ගත්තොත් ඉංජිනේරු තාක්ෂණ වේදයට රත්නපුරෙන් හම්බුනේ ඔක්කොම දිස්ත්‍රික් කෝටාකට ළමයි 100යි කියලා හිතන්නකෝ. උදාහරණයක්. ඒ ළමයි 100න් 92.4ක් ගන්නේ නව විෂය නිර්දේශයෙන් ලියපු අය ඉංජිනේරු තාක්ෂණ වේදයට. ඒ වගේම 7.6ක් ගන්නේ පරණ විෂය නිර්දේශයෙන් ලියපු අය. ඉතින් ඔය විදිහට මොකද දැන් මේ විදිහට අඩු වෙලා තියෙන්නේ. දැන් මේක අපිට බලාගත්තාගේ පාඨමාලා අනුව මේක වෙනස් වෙන හැටි. දැන් උදාහරණයක් විදිහට ෆ්‍රෙෂ් අයි, සෙකන්ඩ් අයි අලුත් විෂය නිර්දේශයෙන් ලියලා කැම්පස් යන ළමයි අඩු ඒවා සහ වැඩි ඒවා තියෙනවා. දැන් උදාහරණයක් විදිහට අපි කලා විෂය නිර්දේශය ගත්තොත් එimhe කලා විෂය නිර්දේශයෙන් සම්පූර්ණ මේ දිස්ත්‍රික් කෝටා කතන්දරයක් නැහැනේ. ආර්ට් වල හැමෝම ගන්නේ මෙරිට් කියලා සලකලා. ලංකාවේ උඩ ඉඳලා තමයි ගන්නෙ. හැබැයි කලා විෂය නිර්දේශයේදී ෆ්‍රෙෂ් අයි, සෙකන්ඩ් අයි කැම්පස් යන අය වැඩි, තර්ඩ් අයි යන අයට වඩා. ඒක හැටිනේ. මොකද කලා විෂය නිර්දේශයේ කීප වතාවක් ළමයි ලියලා කැම්පස් යන්න try කරන්නේ නැහැ. හැබැයි දැන් අපි වෛද්‍ය විද්‍යාව වගේ පාඨමාලාවක් ගත්තොත් වැඩි කියන්න බෑ. හැබැයි සාපේක්ෂව කලා විෂය නිර්දේශයට සහ කළමනාකරණය වගේ වට වඩා වැඩි වෛද්‍ය විද්‍යාව කියන පාඨමාලාවට third child ලියලා නැහැ. මොකද ළමයි try කරනවා පළවෙනි වතාවේ ආයුර්වේද වුණොත් නැහැ. මම දෙවෙනි වතාවේ ලියනවා. දෙවෙනි වතාවේ ඩෙන්ටල් වුණොත් නැහැ. මම තුන්වෙනි වතාවත් ලියලා කොහොම හරි මෙඩිසින් යනවා කියලා නියම ළමයි ඉන්නවා. ඉංජිනේරුන් තමයි පළවෙනි වතාවේ අහුවෙනවා NDT. නෑ මම කොහොම හරි ඊළඟ එකට යනවා. දෙවෙනි වතාවේ අහුවෙනවා මොකක් හරි සයන්ස් උපාධියක්. ඒකට යන්නෙත් නෑ කියලා හිතලා ඉවරලා තුන්වෙනි වතාවේ දිලේ ඉංජිනේරින් යන අය ඉන්නවා. ඉතින් එතකොට මේ උඩවගුවට අනුව බැලුවොත් එimhe රත්නපුරෙන් දැන් නව විෂය නිර්දේශයටතේ වෛද්‍ය විද්‍යාවට ගන්න අයගෙන් 62%යි නව විෂය නිර්දේශයෙන් ගන්න. 37.9ක් ගන්නේ පරණ විෂය නිර්දේශයෙන්. පේනවද දැන් අපි ඉංජිනේරු තාක්ෂණ වේද ගත්තාම 92%ක්ම ගත්තේ අලුත් අය 7%යි ගත්තේ පරණ අය. හැබැයි වෛද්‍ය විද්‍යාවේදී 62%ක් රත්නපුරෙන් අලුත් අය 37%ක් පරණ අය ගන්නවා. ඉතින් ඒ විදිහටම අනිත් විෂය නිර්දේශ වලට ගියොත් එහෙම දැන් කෑගල්ලදී 55%ක් ගන්නේ වෛද්‍ය විද්‍යාවට අලුත් අය 44.2ක් ගිහලා දෙනවා පරණ අය. ඉතින් ඉංජිනේරු වලත් එහෙමයි. ඉංජිනේරු වලත් සාපේක්ෂව මේක පොඩ්ඩක් වෙනස් වෙලා තියෙනවා. උදාහරණයක් විදිහට දැන් අපි රත්නපුරේ ගත්තොත් 84%යි නව විෂය නිර්දේශයෙන් ගන්න 15%ක් විතර පරණ විෂය නිර්දේශයෙන් ගන්න. ඉතින් මේ විදිහට වෙනස් වෙලා තියෙනවා පාඨමාලා වලට අනුව. ඉතින් මෙතෙන්දී කලා විෂය ධාරාවට අදාළ වගේ සමහර වෙලාවට මේ ප්‍රතිශත නිකුත් කරලා නැහැ. ඉතින් මේ ප්‍රතිශත ගැන ලොකුවට ඔයගොල්ලෝ කලබල වෙන්න අවශ්‍යතාවයක් නැහැ මගේ නම් අදහස. ඒකට හේතුව මොකක්ද දන්නවද? මේ ප්‍රතිශතය හම්බුණා කියලා ඔයගොල්ලන්ට අයිඩියා එකක් ගන්න බෑ. ඔයාව කැම්පස් එකට අහුවේද නැද්ද කියලා. ඉතින් ඒකට ඔයාට අයිඩියා එකක් ගන්න කට් ඔෆ් මාක් එනකම්ම ඉන්න ඕනි. ඉතින් මේ ප්‍රතිශත ගන්නෙ කොහොමද කියලා ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් ඇති. මේ ප්‍රතිශත ගන්න විදිය මම අර කලින් කියපු විදියට තමයි 2020 උසස් පෙළට කලින් තිබුණේ 2019 උසස් පෙළනේ. එතකොට ඒක විශ්වවිද්‍යාලවල නම් 19 20 අධ්‍යයන වර්ෂයනේ. ඉතින් මෙන්න මේ 19 20 අධ්‍යයන වර්ෂයේ ඉඳලා අවුරුදු 5ක් පිටිපස්සට බලනවා. ඒ කියන්නේ 2019 උසස් පෙළ ලියපු අය කැම්පස් වලට ගත්ත ඇති 18 අය, 17 අය, 16 අය සහ 15 අය කැම්පස් වලට ගත්ත විදිය බලලා මෙන්න මේ ගත්ත ළමයි උදාහරණයක් විදිහට ඔය අවුරුදු 5ටම එක මොකක් හරි පාඨමාලාවකට ළමයි 1000යි කියන්නකො ගත්තේ
ළමයි 1000ක් ගත්තා නම් ඔන්න ඔය 1000 කැටගරයිස් කරනවා. මේ ළමයි 1000න් ෆ්‍රෙෂ් අය ළමයි කීයක් ආවද? සෙකන්ඩ් චයි ළමයි කීයක් ආවද? තර්ඩ් චයි ළමයි කීයක් ආවද කියලා. දැන් එතකොට පාඨමාලාවකට දාලානේ මේක කැල්කියුලේට් කරන්න. එතකොට ෆ්‍රෙෂ් චයි ලියලා ඒ පාඨමාලාවට ළමයි අවිල්ල තියෙන 200යි. ඊට පස්සේ සෙකන්ඩ් චයි ලියලා මේ පාඨමාලාවට ළමයි අවිල්ල තියෙනවා 500ක්. තර්ඩ් චයි ලියලා අවිල්ල තියෙන්නේ එතකොට ඉතුරු ටික. එතකොට දැන් 500යි 200යි ෆ්‍රෙෂ් චයි සෙකන්ඩ් චයි ආවන් 700ක් අවිල්ල තියෙනවා ෆ්‍රෙෂ් සෙකන්ඩ් චයි. එතකොට දැන් මේ අවුරුද්දේ ෆ්‍රෙෂ් චයි සහ සෙකන්ඩ් චයි ලියපුවා නව විෂය නිර්දේශයෙන්. එතකොට 70%ක් ඒ පාඨමාලාවට බඳවගන්නේ නව විෂය නිර්දේශයෙන්. ඉතුරු වෙන්නේ 300යි. ඒ කියන්නේ 130යිනේ. 130ක් ගන්න පරණ විෂය නිර්දේශයෙන්. ඔය විදිහට අවුරුදු 5ක් පිටිපස්සට බලලා තමයි බඳවගන්නේ මේ අදාළ පාඨමාලාව වලට. හැබැයි ඒ වගේම තවත් නෝටිස් එකක් දාලා තියෙනවා. දැන් 2015 16 අධ්‍යයන වර්ෂයේනේ අන්තිමට අවුරුදු 5ක් පිටිපස්සට බැලුවාම එන්නේ. ඒ කියන්නේ 2015 උසස් පෙළ ලියපුවා. හැබැයි 2015 16 අධ්‍යයන වර්ෂයට පස්සේ හඳුන්වලා දීපු පාඨමාලා තියෙනවනේ. උදාහරණයක් විදිහට අලුතෙන්ම ආපු කැම්පස් එකක් තමයි ගම්පහ කැම්පස් එක. ගම්පහ ආයුර්වේද කැම්පස් එක. ඊට පස්සේ ওই විදිහට 2015 16 අධ්‍යයන වර්ෂයට පස්සේ හඳුන්වලා දීපු පාඨමාලාවල අවුරුදු 5ක් පිටිපස්සට දත්ත නැහැ. එතකොට මේක දැන් දැනට තියෙන අවුරුද්දක දත්ත නම් ඒ අවුරුද්දක දත්තේ බලනවා ෆ්‍රෙෂ් අය ආපු අය කීයද, සෙකන්ඩ් අය ආපු අය කීයද, තර්ඩ් අය ආපු අය කීයද කියලා. එතකොට එතෙන්දී ඒගොල්ලෝ නිගමනය කරනවා, පූර්ව නිගමනයක් අරගෙන තිනවා ෆ්‍රෙෂ් අය සෙකන්ඩ් අය කරපු අය අලුත් සිලබස් එකෙන් ආපු ප්‍රතිශතයට, තර්ඩ් අය කරපු අය පරණ සිලබස් එකෙන් ආපු අය විදිහට සලකලා ඒගොල්ලන්ව අන්නේ ප්‍රතිශත වලට අදාළව කැම්පස් එකට ගන්න. ඉතින් මෙතෙන්දී සමහර විට ඕගොල්ලන්ට හිතෙන්න පුළුවන් අපිට චූටි අසාධාරණයක් වෙනවා නේද කියලා. ඉතින් ඒක විභාගවල හැටි. ඉතින් ඒක අසාධාරණයක් වෙනවමයි කියන්නත් බෑ, වෙන්නේ නැහැ කියලා කියන්නත් බෑ. මට ඒ ගැන කමෙන්ට් එකක් දෙන්න බෑ. හැබැයි මේ ප්‍රතිශත ක්‍රමය ඇරෙන්න ගන්න වෙනත් සාධාරණ ක්‍රමයකුත් නැතුව ඇති. ඒකෙන්ද තමයි මේ ක්‍රමයට ගන්නවා ඇති. ඉතින් මේකේ සරලම අදහස මේක තමයි විෂය නිර්දේශය අනුව අලුත් විෂය නිර්දේශයෙන් ගන්න ප්‍රතිශතය සහ පැරණි විෂය නිර්දේශයෙන් ගන්න ප්‍රතිශතය තමයි මේ ඇඩ්වර්ටයිස්මන්ට් එකෙන් ඕගොල්ලන්ට කියලා තියෙන. ඉතින් මේ විදිහට ප්‍රතිශතයක් මීට කලින් එළියට අවුට් කළේ නෑ. මට මතක විදිහට නිවේදනයක් විතරයි දැම්මේ අවුරුදු 5ක් පිටිපස්සට බලලා මේ නඩු තීන්දුවනුව ගන්නවා කියලා. හැබැයි මේ වතාවේදී මේක පොඩ්ඩක් සිස්ටමැටික් කරලා ප්‍රතිශත ටික පාඨමාලා 8කට අදාළව දැනට පබ්ලිෂ් කරලා දෙනවා. ඉතින් වෙබ්සයිට් එකේ තියෙනෙත් මේ ටික තමයි. මම ඒ ලින්ක්ස් ඔක්කොම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. UGC එකේ ඔයගලන්ට මේ නෝටිස් එක හොයාගන්න පුළුවන් ලින්ක් එක. ඉතින් ඉතිරි පාඨමාලා වලට ගොඩක් දුරට පබ්ලිෂ් වෙයි ඉස්සරහදී. මොකද මේගොල්ලෝ පේපර් ඇඩ්වර්ටයිස්මන්ට් එකේ මේ ටික දැම්මට ඔක්කොම ටික වෙබ් එකේ පබ්ලිෂ් කරන්න තමයි ඒගොල්ලන්ගේ අදහස තිබ්බා කියලා මට දැනට දැනගන්න හම්බුනේ. ඉස්සරහට වෙබ් එකෙත් අපිට බලා ගන්න පුළුවන් වෙයි. ඉතින් මේකෙදි සතුටු වෙන්නවත් දුක් වෙන්නවත් සහ ඔයගලන්ට ලොකු අයිඩියා එකක් ගන්නත් අමාරුයි මේ ප්‍රතිශතය දැක්කා කියලා. ඒකට ඉස්සරහා දවසක කට් ඔෆ් වෙනකම්ම ඕගලන්ට ඉන්න වෙනවා. ඉතින් වීඩියෝ එක ටිකක් දික්ුණා කියලා මම හිතනවා. මම හිතනවා ඕගලන්ට ලොකු බෑග්ග්‍රවුන්ඩ් ඉන්ෆර්මේෂන් ප්‍රමාණයක් හම්බ වෙන්නේ නැති මේ නඩු තීන්දුව මොකද්ද, මේක ආවේ කොහොමද වගේ දේවල් සම්බන්ධයෙන්. ඉතින් වීඩියෝ එකට අමතරව කරුණු මොන හරි ඇඩ් උන් නැත්නම් ඕගලන්ට කියන දේවල් තියෙනවා නිසා මම දන්නවට වඩා ගොඩක් දේවල් ඕගොල්ලෝ දන්නේ නැහැ මේ වීඩියෝ එක බලනවා ඇති. ඉතින් පළලා කමෙන්ට් සෙක්ෂන් එක ඕපන් වෙලා තියෙනවා. ඕගලන්ට ඒ අදහස් හැම එකම කියලා යන්න. ඉතින් බොහොම ස්තුතියි කියනවා මේ වීඩියෝ බලවට. තවත් මේ වගේ වීඩියෝ එකක් අරගෙන ඉක්මනට මේනකම් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න. ඒ වගේම මගේ social media follow කරන්න. පළලා description එකේ links තියෙනවා. එහෙනම් එකටම